Aibon Yaluni, welcome back to kalyanijayalath One Kingdom channel. Today I would like to share with you how to cut and sew the Peter Pan collar. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට කියලා දෙනවා පීටර් පෑන් කොලර් එක කොහොමද අපි පහසුවෙන් කපලා මහගන්නේ කියලා. ඉතින් මේකට බේබි කොලර් එක කියලාත් කියනවා. ඒ වගේම මේ බේබි කොලර් එකේ ඩිසයින්ස් ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලට මම අද එක ඩිසයින් එකක් තමයි කියලා දෙන්නේ. ඉතින් මේ සඳහා ඔයාලා බේසික් බ්ලොක් එකක් හදා ගන්න ඕනේ. ඉතින් කර පල්ලට ඔයාලට පුළුවන් කර 4ට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කර ලකුණු කර ගන්නත්. හැබැයි මෙතන අනිත් කොලර්ස් වගේ නෙමේ මේ බේබි කොලර් එක මහනකොට ඔයාලගේ කර පළල චුටක් වැඩිපුර ගත්තට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මෙතන ගන්නවා 2.4න් 3ක්. ඒ වගේම මගේ උරහිසේ හැඩයට මම වෙනදා වගේම මේ උරහිස 13ක් ගන්න නිසා අඟලක් 15ට දාලා හැඩ කර ගන්නවා. ඒ වගේම ඉදිරිපස කර ගැඹුර සඳහා අඟල් 4මාරක් මම ගන්නවා. ඉතින් ඔයාලට අඟල් 4මාරේ සිට අඟල් 5ක් වගේ ගන්න පුළුවන්. ඊට වඩා උනත් වැඩිපුර ඔයාලට ගන්න පුළුවන් කැමති නම්. ඉතින් අත්කට සඳහා මම මේ විදිහට අඟල් 7ක් 15ට දා ගන්නවා. මොකද මගේ මේ බ්ලවුස් එක මම නිර්මාණය කරන්නේ මෙහුම් වාසිත් එක්ක නිසා. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් දන්නවා දැන් බේසික් බ්ලොක් එකක් කොහොමද කපාගන්නේ කියලා. ඉතින් මම ගොඩාක් වීඩියෝස් වල ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් මේ වගේ ඔයාලට කැමති ඩිසයින් එකක මේ හැඩය යොදාගෙන බ්ලවුස් එකක් කපා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ පිටුපස කර ගැඹුරට මම මේ විදිහට අඟල් 1මාරක් ලකුණු කරගන්නවා. ඒත් එක්ක මම මෙතන පිටුපස අත්කටත් මේ එකම බ්ලොක් එකකින් මේ විදිහට නිර්මාණය කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේ පතුරම කපලා අයින් කරගන්න. ඉතින් මේක එකවර රෙද්දේ කපලා ඔයාලට ගන්න පුළුවන්. ඒත් මම ඔයාලට වඩාත් පැහැදිලි වෙන්න තමයි මේ විදිහට පතුරමක මුලින් ඇඳලා පෙන්නුවේ. දැන් අපි මේක රෙද්දේ තියලා කපා ගත්තා. දැන් ඊට පස්සේ අපිට තියෙන්නේ මේ කොලර් එක හදාගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් කැන්වස් එකක් අරගෙන අපි මේ ෆේසින් එක හදාගන්න. ඉතින් මේක ෆේසින් එක අත්‍යවශ්‍ය නැහැ. මම ගොඩක් පාවිච්චි කරන්නේ ගොඩක් තුනි රෙද්දක් නිසා මම මේ විදිහට මගේ පේපර් ස්ටිප් එක නැත්නම් කැන්වස් එක දෙකර නමාගෙන මේ විදිහට අපේ උරහිස මූට්ටු කරගත්ත බ්ලවුස් එක තියලා මම මේ විදිහට කොලර් එක නිර්මාණය කරගන්නවා. මෙතනදී අඟල් 3ක් පල්ලට තමයි මම මගේ කොලර් එක නිර්මාණය කරගන්නේ. මේ හැඩේ සඳහා මම අඟල් 1මාරක් මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලට ඒක අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි. ඉතින් මෙතනදී මම මගේ කොලර් එක සඳහා ඉදිරියට බොත්තමක් දානවා. ඉතින් ඔයාලට පුළුවන් ගොඩක් වෙලාවට ඔයාලගේ කැමැත්ත පරිදි මේ ඩිසයින් එක වෙනස් කරගන්න. ඉතින් පොඩි ළමයෙකුට මහනවා නම් මේ කොලර් එකේ පළල අඟල් 2.5මාරක් විතර ඇති. ඉතින් මම මෙතන නිර්මාණය කරන්නේ සාමාන්‍ය සිරුරක් තියෙන කෙනෙකුට නිසා මම මේ කොලර් එකේ පළල අඟල් 3ක් අරගෙන තියෙනවා. දැන් මෙතනදී මම මේ වටේට මෙහුම් වාසි තියාගත්තේ නෑ. මොකද මේක ෆේසින් එකක් නිසා. දැන් මම රෙදි කොටස් දෙකම එකට තියලා මගේ ෆේසින් එක මේ විදිහට තියාගන්නවා. මම මේ රෙද්දේ කන පිට කොටසට තමයි මගේ මේ ෆේසින් එක අලව ගන්නේ. මේ දෙකම මම කොලර් දෙකම එකවර තියලා තියෙනවා රෙදි කොටස් දෙක. ඊට පස්සේ මගේ හොඳ පිට කොටස් මේ ඇතුළට වෙන්න තමයි තියෙන්නේ. දැන් මම මේක මැෂිම ළඟට අරන් ගිහිල්ලා වටේම මහ ගන්නවා. මෙතනදී කර කොටසට කර අල්ලන මේ කොලර් එකේ පැත්තට විතරක් අඟල් භාගයක් අපි වැඩිපුර තියලා මේ කපා ගන්නවා මහලා ඉවර වෙලා. ඒක අපි මහන්නේ නැහැ. මේ කොටස අපි මහන්නේ නැහැ. මේ කොටස ඇරලා තියන්න ඕනේ. මොකද අපි කොලර් එක හරව ගන්න ඕන. ඒ කොටස තමයි අපි අපේ කර වටේට සම්බන්ධ කරගන්නේ. දැන් මේ විදිහට අපි බලා ගන්න මම අඟල් භාගයක් මේ විදිහට ඉහළින් තියලා තමයි පටන් ගත්තේ ටැග් කරගෙන. දැන් මේ ෆේසින් එක වටේ මම මෙහෙම මහගෙන එනවා. ඉතින් මේක හරිම ලේසි ක්‍රමයක්. ඒ වගේම ඔයාලගේ කොලර් එක නීට් එකට ගන්න පුළුවන්. දැන් මම මේ විදිහට අඟල් භාගයක් ඉහළින් තමයි මේක නතර කෙරුවේ. ඉතින් මගේ කොලර් එකේ අනිත් කොටසත් මම මේ විදිහටම පටන් ගත්තා. ඉතින් මේ ෆේසින් එකට ඉහළින් අඟල් භාගයක දුරකින් තමයි මම මගේ මේ මැස්ම පටන් ගත්තෙත් අවසන් කෙරුවෙත් ඒ ගැන අවබෝධයෙන්
ඔයාලා මේ කොලර් එක කපාගෙන මහ ගන්න ඕනේ. දැන් මම මේක වටේම කපා ගන්නවා. එක කොටසක් මම මහලා පෙන්නනවා. ඉතින් ඔයාලා මේ කොලර් එකේ වටේට අඟල් කාලක් හිටින්නටත් මේ කරට අල්ලන කොටස විතරක් අඟල් භාගයක් තියෙන්නටත් ඔයාලා මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ මේ අඟල් කාලගත්ත කොටසට කට් මාක් දාගෙන මේ අඟල් භාගේ තියෙන අපි ඕපන් කරලා තියෙන කොටසින් මේක හරවලා මහ ගන්න පුළුවන් টොප් මේ ස්ටිච් ගහ ගන්න පුළුවන් උඩින් කැමති නම් එහෙමත් නැත්නම් හොඳින් අයන් කරලා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මම මේක අනිත් පැත්ත හරවලා අයන් කරගත්තට පස්සේ මං උඩින් තව මැස්මක් මේ අයිනෙන්ම ගහගෙන එනවා. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මගේ මේ පිට පෑන් කොලර් එක හරව ගන්නවා. දැන් ඔයාලා මේක හොඳින් අයන් කරගෙන මේ විදිහට මහගෙන එන්න පුළුවන්. ඉතින් ඔයාලා මහනකොට මිලිමීටර් 2ක් වගේ තියාගෙන මහන්න. ඉතින් මේක අත්වැස්ස නැහැ. ඔයාලට මේක උඩින් උනත් මහ ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ වටේට රේන්දයක් අල්ල ගන්න පුළුවන්. බීඩ්ස් අල්ල ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ක්‍රම තියෙනවා. එම්බ්‍රොයිඩර් කරගන්න පුළුවන්. මේ කොලර් එක ලස්සන කරගන්න ක්‍රම ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලගේ නිර්මාණශීලී අදහස් ඔයාලා පාවිච්චි කරලා මේ විදිහට ඔයාලගේ මේ කොලර්ස් ලස්සන කරගන්න පුළුවන්. ඉතින් මේ පීටර් පෑන් කොලර් එක හැමදාමත් ගොඩාක් ඇඳුම් වලට පාවිච්චි කරනවා. ඉතින් කවදාවත් මේ වගේ කොලර් එකක් ඇත්තරම out of fashion යන්නේ නැහැ. ඉතින් මේ විදිහට අපේ කර වටේ තියාගෙන මේ කොලර් එක මම මෙහෙම අල්ල ගන්නවා. ඉස්සලා පින් කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මේක මේ විදිහට මහ ගන්නවා. මෙතනදී මම අඟල් භාගයක් මෙහුම් වාසි තියාගෙන තමයි මහගන්නේ. මොකද මං කර පල්ලට තියාගෙන තියෙන අඟල් 2යි 4න් 3ක් නිසා මම මෙතන අඟල් භාගයක්ම තියලා මහගෙන ඊට පස්සේ මම මේක නැවත අඟල් කාලයකට කපා ගන්නවා. මොකද අපි මේකට පයිපින් හිකුත් අල්ල ගන්න නිසා තමයි මං එහෙම කරන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ විදිහට උඩින් මහගෙන ඉන්න අඟල් භාගෙ හිටින්නට. ඊට පස්සේ මේක මහගෙන ඉවර වෙලා අඟල් කාලක් ඉතිරි වෙන්න මේක ට්‍රිම් කරලා ඇරලා අපිට පුළුවන් අඟල් 2ක් පල්ලට පයිපින් එකක් කපාගෙන ඒක දෙකට නමාගෙන ඊට පස්සේ එකට උඩින් මැස්මක් ගහගෙන මේ කර වටේට මේක තියාගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ පයිපින් එක කර වටේට අල්ලගන්න. ඉතින් අපි බලමු මේක මේ විදිහට අඟල් කාලක් අයින් කරලා අපි කොහොමද අපේ පයිපින් එක තියලා අල්ලගන්නේ කියලා. ඉතින් ඔයාලට කැමති අත් කොටසක් මේ බ්ලවුස් එක සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම කපාගත්ත බයස් එක දෙකට නමාගෙන මෙහෙම අඟල් භාගයක් හිටින්නට මැස්මක් ගහගෙන යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕනනම් මේකෙනුත් පොඩ්ඩක් අඟල් කාලක් විතර අඩු කරලා කපා ගන්න. ඉතින් මම මේක කපා ගන්නකොට අඟල් 2කට වඩා චුට්ටක් වැඩිපුර කපා ගත්ත නිසා මම අඟල හිටින්නට මේක හදාගත්තා. ඊට පස්සේ මම මේක පටන් ගන්නකොට චුට්ටක් නමලා තමයි මගේ පයිපින් එක අල්ලගන්නේ. මෙන්න මේ විදිහට පොඩ්ඩක් නමාගෙන මේක අල්ල ගන්නවා. මොකද මේක අවසන් කරනකොට අපිට නවන්න අවශ්‍ය නැහැ. එතකොට අපි මේක හරවලා පයිපින් එක මහ ගන්නකොට ලස්සන නීට් එකට අපිට ගන්න පුළුවන් නිසා තමයි මම මේ විදිහට කරගන්නේ. ඒ වගේම ඔයාලා මේ විදිහට මුට්ටුවක් දාගන්නකොට ඉදිරිපස්සට වෙන්න ඒක කරන්න එපා. පිටිපස්සට වගේ පටන් අරගෙන ඒක ඉවර කරගන්න. එතකොට ඒක ලස්සනයි. ඉතින් මේ විදිහට මම පයිපින් එක වටේම අල්ල ගන්නවා. ඊට පස්සේ මේකෙන් නැවත අපි මිලිමීටර 2ක් වගේ 3ක් වගේ ඉතිරි වෙන්නේ ඉතිරි කොටස් කපලා අයින් කරනවා මේ අපි තියාගත්ත අඟල් කාලෙන්. මොකද අපි මේකට පයිපින් එක හරවලා මහන නිසා මේක හීනි වෙන තරමට අපිට මේක ලස්සනට මහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මම මේකෙන් නැවතත් මේ විදිහට අපි තියාගත්ත අඟල් කාලෙන් අයින් කරලා දානවා. එකකින් භාගයක් විතර මං චූටි කොටසක් තමයි තියාගන්නේ. ඉතින් ඔයාලට මේ වගේ කොලර්ස් ලස්සනට දාලා ගවුන් බ්ලවුසස් ඒ වගේ ලස්සන දේවල් නිර්මාණය කරන්න පුළුවන්. ඒ වගේම
ඕනෑම වයස් භේදයකින් තොරව ඕනෑම කෙනෙකුට මේ වගේ කොලර් එකක් ඇත්තරම ලස්සනයි. ඉතින් ඔයාලත් මේ විදිහට මහලා ඔයාලා කැමති නම් මගේ Facebook page එකට ඔයාලගේ නිර්මාණ එවන්න පුළුවන්. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. දැන් ඔයාලට පේනවා මම මේ හදාගත්ත පයිපින් එක මේ විදිහට නමාගෙන ලස්සනට හීනියට මහගෙන යනවා. ඉතින් මේක අඟල් කාලක් වගේ හිටින්නට මහගත්තාම ඇති. ඉතින් ඔයාලට මේක පයිපින් එක මේ විදිහට පේන්නේ නැතුව යටට මුණත් තියලා කරපටියක් විදිහට මහන්නත් පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේ පිටපෑන් කොලර් එකේ මොස්තර ගොඩාක් තියෙනවා. ඉතින් මම මෙතනදී පුංචි බොත්තමක් මෙතනට අල්ලා ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් බෝ එකක් අල්ලා ගන්න. නැත්නම් කිසිම දෙයක් අල්ලා ගන්න නැතුව සාමාන්‍ය විදිහට තියන්නත් පුළුවන්. ඉතින් නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් ඔයාලා හම්බවීමට බලාපොරොත්තු වෙනවා. Thank you so much for watching my video. See you with another valuable video. Please do not forget to like and share with others. Take care. Bye bye.